හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? මාව වත්තන් නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. ලොකු ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. නෝනාවරුනි මහත්වරුනි, මං ඔයගොල්ලන්ගෙන් මුලින්ම සමාව ඉල්ලනවා. මෙතනින් එහාට වෙන දේවල් පුංචි දරුවන්ට පෙන්වන්න හොඳ නෑ. ඒ දරුවන්ව පිටත් කරන්න එළියට. මගේ අම්මා ගම ගාල්ලේ හිත ලෑල්ලේ. නාන්නේ අපි පීල්ලේ. අපේ තාත්තා වැඩ කරා අවුරුදු 20ක් රේල්. ඇයි ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? ඒ පල් මොනවද කන්නේ? බතුයි පොල් සම්බොලයි හාල්මැස්සොයි පරිප්පුයි. අම්මට උඩු එළම කියලා. මානසිකව වැටුණත් වැටෙන්න ඕනේ මෙන්න මෙහෙම තැන් වල. අනිත් ගෑනු වගේ නෙමෙයි මම. ඔය පවණි වගේ නෙමෙයි මම. අයියා වගේ කෙනෙක් ලබන්න ගෑණියෙක් පින් කරන්න. අයියා හැන්දෑවට අපේ ගෙදර වර. එන්න තමයි හිටියේ. චන්දන සීනකගේ ගුලෝ කාලා නා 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 මාව එක්කන් පල එළියට. රාජ්‍ය බැංකුව තමයි යකෝ හොරා කන්නේ. අඩි සීයේ අහන්නකෝ. ඇහුනෝ. අනේ මේ වැඩ කරන අපේ විරුවා. ඒ බං රන් බං පොඩි දුවක් වගේ නංගි. අද බොන්න ඕනේ. අද හොඳට බොන්න ඕනේ. වරෙන් දැන් වරෙන්. Ladies and gentlemen, I came here today to address you. කියන්න තියෙන මෙච්චරයි. ඔන්න ඔය විසිගිනිදල් දේවතාවා සිරස ගිනිගත් ආනුභාවයෙන් රාණි රාජ.